හෙලෝ මොකද වෙන්නේ ඉතින් ගයිස්? මොනවා වෙන්නද මේ බං කාලා බීලා ආතල් එකේ ඉන්නවනේ. එල්ල කිරි එල්ල කිරි. මේ පොඩි දෙයක් කියන්නද මං උඹලා ගේ ඉස්සරහා ඉන්නේ බං හරිද? උඹලා ගේට්ටුව වහලා තියෙන්නේ හරිද? ඒක මම දොරට පහින් ගහන්න කලින් උඹලා සබ්ස්ක්‍රයිබ් බටන් එකට පහින් පාරක් ගහපන්කෝ. දොරට ගහන්න කලින් හරිද? කියන දේ අහපල්ලා. දොරට ගහන්න කලින් පහින් පාරක් ගහපන් බං හරිද? දොර ගැලවිලා යන්න නැත්තම් ගහනවා. උඹලා සබ්ස්ක්‍රයිබ් බටන් එක ගැලවිලා යන්නම ගහපන්. පොඩි ටච් එකක් දෙන්න නැතුව ගහපන්. ෆෝන් එක හරි පොළේ ගහපන් කවුලක් නෑ. ඊට පස්සේ ෆෝන් එක ගනි. හරිද? ලයික් බටන් එකත් ඔහේ තියෙන නිකන් ඒක පාළුවේ ඉන්නවනේ බං. උඹලා ඌට අසාධාරණයක් කරන්න නැතුව ලයික් බටන් එකත් ලයික් එකක් දාපන්. හරිද? ඒක ටච් කරපන්. ඒතර උගේ හිත හරි සතුටු වෙනවනේ බං. හරිද? හරිනේ? කරනවනේ. තව දෙයක්. ඔය නිකන් තියෙන කමෙන්ට් බොක්ස් එකට උඹලා කෑවා, බිව්වා, මොනවද කෑවේ? අන්න අරන් මනන් ඕපා දූප ඔක්කොම දාපන්. අවුලක් නෑ. මං ඕවා කියව කියව ඉන්නවා ආතල් එකේ බං. හරිද? උඹලා දාපන් කිසි ප්‍රශ්නයක් නෑ. මං බනින්නෙත් නෑ. උඹලා බැනපන් මට අවුලක් නෑ. වැරදි කියපන්, වැරදි හදාගන්න ඕනේ. එහෙම තමයි අපි ඉස්සරහට යමු. හරිද? උඹලා ලොකු සපෝට් එකක් ඕනේ. මම ඉස්සරහට කොහොමත් හොඳ හොඳ වීඩියෝ ගේනවා. උඹලාට ගිෆ්ට් දෙනවා. ආදරෙන් ඉන්න ඕනේ. එහෙම තමයි බං. කොල්ලෝ කෙල්ලන්ට උදව් කරන්න ඕනේ. උඹලාට පොඩි ඕන උදව්වක් තියෙනවා නම් කියපන්. උදව්වක් කරලා දෙන්නම්. පුළුවන් උදව්වක් තිබ්බොත්. උඹලත් මට පොඩි උදව් කරපන්. මට සබ්ස්ක්‍රයිබ් කරපන්. ඒ හොඳටම ඇති. ලයික් එකකුත් දාපන්. ඒත් හොඳටම ඇති බං. හරිද? අපි එහෙනම් අපි කරන්න ආපු වැඩේ කරලා ඉමුකෝ. ඔයාලට මුලින්ම අපි පළවෙනි ID එක මේ විදිහට මං කොපි කරන් ආවේ. හරිද? පේස්ට් කරමු. මේ තියෙන්නේ පළවෙනි ඇකවුන්ට් එක බලන්න යන. හරිද? මේ තියෙන්නේ පළවෙනි ඇකවුන්ට් එක බලන්න යන ලෙවල් 67 ලයික් 6357ක් තියෙනවා. එලයිට් දාලා තියෙන්නේ භාගයක් දාලා තියෙනවා. භාගයක් දාලා නෑ. හිප් හොප් බන්ඩල් එක තියෙනවා. ඊට පස්සේ ලයික් 6357යි. 6357යි. අපි 6358 කරමු. බුය පස් හයක් දාලා තියෙනවා. බුය පස් හය දාලා තියෙන්නේ ලෙවල් 67. මුකුත් නෑ ඉතින් පෙන්නන්නේ නම් සෙල්ලම් කරන්න නැති හින්දා නැති. අවුලක් නෑ. එහෙම තමයි ඉන්දුනීසියා සර්වර් එක. මේ බලන්න. තියෙනවා නැති දේවල් නෑ, ඔක්කොම තියෙනවා වගේ පේනවා. අපරාධ ඉතින් මේ ඇකවුන්ට් පාළුවට යනවා කියන්නේ කොච්චර අපරාධයක්ද ඉතින්. හරි අපි ඊළඟ ID එකත් බලමු. ඊළඟ ID එකත් කොපි කරන් ආව ගැම්මට ලෙවල් 55 ලයික් 6824යි. අපි 6825 කරමු. බූයා පස් දෙකයි දාලා තියෙනවා. සකුරා බණ්ඩල් තියෙනවා. ඒ ලයිට් එක දාලා තියෙන්නේ ලෙවල් එකේ එක බූයා පාසයක්, අනිත් එක ලෙවල් 65 එක අනිත් බූයා පාසය. බූයා පස් දෙකයි දාලා තියෙන්නේ. අපරාධ ඉතින් මේ ඇකවුන්ට් ඉතින් අපිට එහෙම දුන්නා නම් අපිත් ලස්සනට බලා ගන්නවනේ ඉතින් අපේ දෝනිලා වගේ නේ. ලස්සනට බලා ගන්න ඇකවුන්ට් ඉතින් බං මේ කමක් නෑ ඉතින් අපිට දුන්නේ නැතත් කමක් නෑ, හොඳට තියෙනවනේ බං ඉතින් ඇකවුන්ට් ඉතින් පරිස්සමට ඇති කියලා හිතනවා. මේ තියෙනවා ඒකෙත් බණ්ඩල් එක දාලා තියෙන්නේ, ඇකවුන්ට් එක දාලා තිබිලා තමයි අයින් කරලා තියෙන්නේ ගේම් එක. අර ඊළඟ ID එක අපි මෙන්න මේ විදියට පේස්ට් කරමු. මේ තියෙන්නේ ඊළඟ ID එක ලෙවල් 60 බුයවාස් 1යි ලයික් 2758යි TMP විසිතුනයි බිංදුවයි නවය තමයි ඇකවුන්ට් එකේ නම. මොකකට හේතුවකට දාන්න නැති අපිට ඒවා ඉතින් වැඩක් නෑ. ඉතින් බුයවාස් 1යි අම්මට උඩු සකුරා බණ්ඩල් එකේ ලයිට් එක දාලා නෑ. හැබැයි සකුරා බණ්ඩල් එක මේකේ තියෙනවා ඈ. මේකේ තියෙනවා බං හරිද? මං ඒ හින්දානේ ගෙනාවේ. මෙහෙම තමයි ඉතින් ඒ ඇකවුන්ට් එකක් තියෙන්නේ. අපරාධ ඉතින් පාළුවට යනවා ඉතින් ඇකවුන්ට්. මොනවා කරන්නද ඉතින් ඔහොම තමයි ඉතින් උන්ගේ ආසාවනේ, උන්ගේ ඇකවුන්ට් උන්ගේ ආසාව. ඔහොම තමයි ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ ගායිස්. ආයි මතක් කරනවා දොර කඩන්න කලින් සබ්ස්ක්‍රයිබ් බටන් එකට පයින් පාරක් ගහපන්. ලයික් බටන් එකට ලයික් කරපන්. මොකද ඔය ඌ තරහ වීමත් එක්ක හරිද? අවුලක් නැති වෙන්නේ. හරි එහෙම තමයි ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ. කමෙන්ට් එකක් දාපන් බයිනපන් බයිනවා නම් හොඳ කියලා නම් හොඳ කියපන් අවුලක්ම නෑ. එහෙනම් ගොල්ලෝ කෙල්ලනේ අපි ගියා. බයි බයි සුබ දවසක්.